අද මෙතනට එනකොටත් ලංකාව පිළිබඳව වටපිටාව බලනකොටත් රට තුල මිනිසුන්ට අමාරුකම් තිබුණත් මාස 15කට එහෙමත් නැත්නම් වසර 2කට කලින් මේ රට තිබුණු තත්ත්වය නැවත නැවත මතක් කරලා දීම වටිනවා කියලා මම විශ්වාස කරනවා. ශ්‍රී ලාංකික පුරවැසියෝ හැටියට බොහොම ඉක්මනින් බොහොම දේ අමතක වෙනවා කියන එක අපි සියලු දෙනා දන්න කරුණක්. හැබැයි මේ අවදියේ මතක් කරන්න ඕනේ දෙයක් තමයි මේ රට වසර 2කට ඉස්සෙල්ලා තිබුණේ අසාධ්‍ය ලෙඩක් හැදිච්ච රෝගියෙක් හැටියට. බෙහෙත් දෙන්න දොස්තර කෙනෙක් හොයාගන්න බැරි වෙච්ච ලෙඩේට මොකද්ද බෙහෙත කියලා දන්නේ නැති ලෙඩෙක්ව තමයි අපි අවුරුදු 2කට ඉස්සෙල්ලා මේ රට තුල දැක්කේ. ලෙඩාට බෙහෙත් කරන්න කියලා මිනිසුන්ට අඬ ගහනකොට දොස්තරලා කියපු මිනිස්සු හැංගුණා. එන්න බෑ කිව්වා, බාර ගන්න බෑ කිව්වා, කරගන්න බෑ කිව්වා. හැබැයි එක මිනිස්සෙක් මේ ලෙඩාට බෙහෙත් ටික දෙන්න ගත්තා. හැබැයි ලෙඩාට මේ බෙහෙත් බොන්න අමාරුයි. ඒක තමයි අමාරු දේ. ඒක තමයි කියන්නේ ලෙඩා ඕන ලෙඩක් හැදුනා කියමුකෝ. අපේ ට්‍රීට්මන්ට් එකක් කරනකොට ලෙඩාට ට්‍රීට්මන්ට් කරද්දී ලෙඩාට රිදෙනවා. ඒ ලෙඩා ට්‍රීට් වෙනකොට ලෙඩාට ඒක දරා ගැනීමේ අපහසුතාවයක් තියෙනවා. නමුත් ලෙඩා හොඳ වෙනවා. ලෙඩා හොඳ වෙන්න නම් අපි පුංචි කාන්දන් කියන වගේ බෙහෙත් තිත්තයි. තිත්ත බෙහෙත් බොන්න වෙනවා. එහෙම වෙලා තමයි ලෙඩා හොඳ කරගන්න ඕනේ. ලෙඩා හොඳ වුණාට පස්සේ ලෙඩාට හරියට තමන් කටයුතු කරගන්න පුළුවන් වෙයි කියන එක තමයි මම නම් දන්න විදිහට මගේ ශාස්ත්‍රය නෝ මට තේරෙන දේ. මුලින්ම අපේ ආදරණීය මාධ්‍ය මිත්‍රයන්ට මතක් කරලා දුන්නේ එක මේ අභියෝග ජය ගන්න පුළුවන් මිනිස්සු තමයි රටේ නායකයෝ වෙන්න ඕනේ. එහෙම නැත්නම් අභියෝගයක් හමුවේ හැංගි තමන්ගේ වෙලාව නැකත එනකම් බලන් ඉන්න මිනිස්සු නායකයෝ නෙමෙයි. ඒ ඇවිල්ලා පරම්පරාවෙන් නමක් තියෙන නිසා පරම්පරාවෙන් තමන්ට උරුමයි කියලා හිතලා තමන් දේශපාලනය කරන හදන උදවිය තමයි ඒ අභියෝග බාර ගන්න නැති නායකයෝ. මම පුංචි විදියකින් පටන් ගත්තොත් ජනාධිපතිතුමා ගැන කරුණු කියන්න නෙමෙයි මම මෙතනට ආවේ. එතුමා මේ අභියෝග කොච්චර හොඳින් ජයග්‍රහණය කරලා තියෙනවද කියන එක ප්‍රායෝගිකව ඔප්පු වෙමින් තියෙනවා. ඔව් වැට් එක ප්‍රශ්නයක් නැහැ කියන්න බෑ. වැට් එක ප්‍රශ්නයක්. හැබැයි මේ රට තුල විනයක් නැමැතිව අවුරුදු 75ක් දේශපාලනයම කරවලා නිකන් රස්සාවල් දීලා රජයේ රස්සාවල් වලට පුරවලා උගත් ළමයි රෝහල්කම් කරුලා කරලා CTB එක ඇතුළට පුරවලා මේ රට විනාශ කරේ දේශපාලක. මේක පැහැදිලිව පිළිගන්න ඕනේ. හැබැයි එක නායකයෙක් අමාරු වුණත් දේශපාලනයේ කරන එක නවත්තලා රට හදන්න උත්සාහ කරනවා. ඒ නිසා ඒ නායකයාගේ යටතේ අභියෝගයක් බාරගත්ත කෙනෙක් හැටියට මට ගොඩාක් අද සතුටු වෙන්න පුළුවන්. හැමදාම කියන වගේ සංචාරකයෙක් නැතුව ඉන්න සංචාරකයට තෙල් හොයාගෙන දීලා ඉන්න හෝටලේට වාහනයක් කළා එයාපෝට් එකට ඇල්ලලා පටන් ගත්තා අපි අද 106ක සංචාරක වර්ධනයක් තියෙනවා. අද සංචාරක කර්මාන්තයේදී එකක් බැලුවොත් ගිය ජනවාරි මාසේ කියන්නේ 20යි 23 අප්‍රේල් මාසේ ආවේ 1,02,000යි සංචාරකයෝ. අද 30 වෙනිදා අද වෙනකොට 2,01,683ක් ඊයේ 30 වෙනිදා වෙනකොට බහැලා තියෙනවා. ඉතින් මම හිතුවා අද 31 අද දවසේ තව 7,000ක් විතර එකතු වුණාම 2,08,000 පණින්න 100%කින් වර්ධනයක් ගිය අවුරුද්දටත් වඩා මේ ජනවාරිය තුල ලැබිලා තියෙනවා. නමුත් අවාසනාව අපි ඊයේ දැක්කා බස් 300ක් විතර ගෙන්නගෙන මට ආරංචි පර්ස් අති විශාල ප්‍රමාණයක් නැති වුණා කියලා මෙතනත් කෙනෙක්ගේ පර්ස් එකක් නැති වුණා කියලා ආරංචියක් තියෙනවා. පොලිසිය මහතුරුන්ගේ පර්ස් නැති වෙලා කියලා ගොඩක් ආරංචියක් තියෙනවා. අන්තිමට අවසානයේ සාමාන්‍ය එක ආසනයකට බස් දෙකයි පිට පළාත්වල බදුල්ලගේ පළාත් වලින් එක බස් එකයි. ඒතර බලන්න ආසන 150ක් ගානේ බැලුවොත් එම බස් 100කින් දෙක ගාන ගෙනවා 200 අනිත් ඒවා වලින් ගෙනවා 250ක් 300ක් ආපු ගාන බැලුවොත් එම 10000ක් කියලා 50 ගානේ තිබ්බත් 10000ක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මේ හැමදාම එන 10000ට මගේ පරණ බොස් අතවනලා යනවා. ඒක තමයි ඉස්සර හැමදාම උනේ. අභියෝගයක් බාර ගන්නවා කියන්නේ තමන්ගේ මිනිස්සු කියලා තමන්ට අතවනා ගන්න එක නෙමෙයි. ඒ නිසා මම කනගාටු වෙනවා එතනින් එහාට මම එතුමා ගැන කියන්නේ. එතුමා එහෙම ඉන්න එකම අපිට ගොඩක් වටිනවා. හැබැයි මම නැවත තවත් එතුමාට මතක් කරලා දෙන්න ඕනේ. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා 10 වතාවකට වඩා පාර්ලිමේන්තුවේ කිව්වා මට දේශපාලනය කරන්න උවමනාවක් නැහැ. අපි එක පාර්ලිමේන්තුවක් හැට එකතු වෙලා මේ රටේ තියෙන විනය නැති වෙච්ච දේවල් ටික හදමු කියලා. පුංචි උදාහරණයක් මම දෙන්නම්. අපේ ආදායම ලක්ෂයක් නම් ඒ ලක්ෂෙන් අපිට දැන් 20000ක් විතර ටැක්ස් වලට කැපෙනවා නම්
අපි ඒක ආණ්ඩුවෙන් ඉල්ලනවද පිට රටවල් වල? එහෙම නැත්නම් ඒ 20000 කවර් කරන්න තව මොකක් හරි ව්‍යාපෘතියක් එහෙම නැත්නම් තවත් පොඩ්ඩක් මහන්සි වෙනවා. අපේ රටේ අපේ නොවිච්ච දේ තමයි අපි මහන්සි වෙන්න කැමති නෑ. අපිට නිකන් දෙන පැන්ඩෝල් පෙත්තරත් අපි පොලිමේ ඉන්න කැමති. පොලිමේ ඉඳලක නිකන් හම්බ වෙන නිසා ගන්න කැමති. එහෙම නිකන් දෙන්න පුරුදු කරපු රටක් නිසා තමයි අද අපි මේ තැනට වැටලා තියෙන්නේ. ඒ නිසා කවුරු කයිවාරු කියලා සෙනඟ ගෙනල්ලා බස් වලින් ඇදලා ෂෝ දාලා පෙන්නුවත් මේ රටට අර මොකද කියන්නේ අබසරණයි කියන එකම තමයි කියන්නේ වෙන්නේ. විශ්වාසයක් නැති නායකයෙක්, රට කරගන්න බැරි නායකයෙක්, ජාත්‍යන්තරයක් දන්නේ නැති නායකයෙක්, ප්ලෑනක් නැති නායකයෙක්ට නැවතවතාවක් රට දුන්නොත් අබසරණයි කියන එක තමයි කියන්නේ. ඒ නිසා ඒක මිනිසුන්ගේ අතින්ම මිනිසුම තමයි මේ දේශපාලන නායකපත් කරේ අපි ඇතුළුව. ඔබතුමාලා මේ වගකීම බාර ගන්න කියන එකත් මේ වෙලාවේදී මම අනතුරු ඇඟවීමක් කරනවා. හැබැයි අභියෝග කියන්නේ ක්‍රිකට් එකක් ගමු. ක්‍රිකට් එක බාර දුන්නා. නොවැම්බර් මාස. අපි මාස දෙකක් යනකොට ICC තහනම ඉවත් කරගත්තා. ක්‍රිකට් වල AGM එක. එහෙම නැත්නම් ICC AGM එක කියන්නේ ලොකු ඉවෙන්ට් එකක්. ලෝකේ තියෙන සියලුම ක්‍රිකට් පරිපාලන සියලු දෙනා ජූනි මාසේ ලංකාවට ගෙන අපරාධේ මේ under 19 World Cup එක ඊයේ වෙස්ට් ඉන්ඩීස්ට බොහොම පොඩි ගානකින් පෙරදුනා. හැබැයි ලංකාවේ ගහන තිබ තරඟාවලිය. මේ තරඟාවලිය ගැහවනම් කාමර අඩුම ගානේ 600ක් 700ක් එතනම මාස එකමාරකට විතර විකුණ ගන්න තිබුණා. ට්‍රාන්ස්පෝර්ට් කරන කට්ටිය වෙන්න පුළුවන් නොයෙකුත් දේවල් ලොකු විශාල වියදමක් අපිට නැති වුණා. නමුත් මම හිතනවා ඒක යම් අඩුපාඩු වල නමුත් හරි ක්‍රමවේදයකින් ක්‍රිකට් පරිපාලනය වෙනස් වෙන්න ඕනේ. ක්‍රිකට් පරිපාලනයේ ඡන්ද කරන ක්‍රමය වෙනස් වෙන්න ඕනේ. ඒවා අනිවාර්යෙන් පොරොන්දු වෙච්ච විදියටම එදා ක්‍රීඩා පනත වෙනස් කරලා කරා විදියටම හරි ක්‍රමයකට පාර්ලිමේන්තුව තුලින් හරි ක්‍රමයකට කරන්න ඒව උත්සාහ කරනවා. මම දැක්කා මට ගොඩාක් මඩ පෞද්ගලිකව ගහනවා ඉස්සර හිටපු ඇමතුමයි තව කෙනෙකුයි. මම ඒගොල්ලන්ට වචනයකින්වත් උත්තර දෙන්නේ නැහැ. කිඹුල් කඳුළු හල්ල වැඩන්නේ වැඩක් කරලා පෙන්වන්න පුළුවන් වෙනවා. ඒ වගේම ෆුට්බෝල් ෆෙඩරේෂන් එක. ඒකේ ආසියානු සභාපතිතුමා මම ගිය සතියේ මුණ ගැහුණා. අපිට ක්‍රීඩාංගණයක් අපි කටාන ප්‍රදේශයේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට එතුමා මුල්ගල් තියන්නට පැමිණෙන්න සූදානමින් ඉන්නවා. අප්‍රේල් මාසයේදී අපි ඒකට සියලු කටයුතු සූදානම් කරනවා. ඒ වගේම ලංකාවේ තියෙන මේ ස්ටේඩියම් විනාශ වෙලා තියෙන්නේ. කිල්නොච්චිය ගත්තොත් වවුනියාව ගත්තොත් මේ හැමතැනම ලොකු විශාල මුදලක් කරලා මිලියන 300 400 විදන් කරලා හදපු ඒවා දැන් මේ අලුතෙන් හදපු ඒවා ගරාවටෙන් පටන් ගන්නවා. අපි අද පත්තරේට EOI එකක් දැම්ම expression of interest එකක් පෞද්ගලිකාංශයටත් එකතු වෙලා රජයත් එකතු වෙලා ක්‍රීඩකයන්ටත් ඒවා පාවිච්චි කරන් දෙනවා වගේ මේවා ඒ හොඳ තත්වෙම්ම පවත්වාගෙන යන්න වැඩපිළිවෙලක් නිර්මාණය කරා. අපි සුගතදාස ක්‍රීඩාංගණය කෙත්තාරාමත් ඇත්තටම අයිති වෙන්නේ ක්‍රීඩා අමාත්‍යාංශයට. ඒක සුගතදාස ඒක යටතේ තිබුණේ. හැබැයි ගෙවන්නේ ලක්ෂ 2කමාරයි. හැබැයි ක්‍රිකට් ආයතනය පරිපාලනය කරන නිසා ඒක හොඳ ස්ටේඩියම් එකක් විදියට කරගෙන යනවා. ඒ වගේම සුගතදාසගෙත් ඉස්සර මතයි මම ඉස්කෝලේ යන කාලේ ඉස්කෝලේ ඇරලා අපි බස් එකේ ආම ස්ට්‍රීට් එකෙන් බහලා වත්තලට යන බස් එක යනකොට ඔය හරිය සෙනග කියන්නේ මොකද කොච්චි කඩිය මට්ටක් කුලිය ඔය වටේ තමයි ෆුට්බෝල් ගහපු මිනිස්සු වැඩියෙන් හිටියේ. මේ ග්‍රවුන්ඩ් රෑට ලයිට් දාලා ඉතාමත්ම ලොකු විශාල වෙනසක් තිබෙනවා. ඉතින් ක්‍රීඩාවේ අනිවාර්යෙන් පුනර්ජීවනයක් රගර් ක්‍රීඩාව සහ ක්‍රීඩා 62ක් ලංකාවේ තියෙනවා. අපි අලුත් වැඩපිළිවෙලක් ඉදිරියේදී ඉදිරිපත් කිරීමට යනවා. ඒ වගේම අපි ඉන්දියාවේ ක්‍රිකට් සභාපතිගෙන් ඉල්ලීමක් කරා IPL තරඟ දෙකක් හෝ තුනක් ලංකාවට උදව්වක් විදියට ලබා දෙන්න කියලා මේ IPL එඩිෂන් එකේ. මොකද ඉන්දියාවේ ඡන්දයක් තියෙන නිසා ඔවුන් ඒ සම්බන්ධයෙන් දැඩිසේ සලකා බලනවා කියලා මට ඊමේල් පණිවිඩයක් එවලා තිබුණා. මම ඒක ගැන ගොඩාක් සතුටු වෙනවා. මම හිතනවා ඒක කරගන්න පුළුවන් වෙයි කියලා. එහෙම වුණා නම් අපි බලාපොරොත්තුව මත්තල ගුවන්තොටුපළට දකුණු ඉන්දියාවෙන් ඒ ටීම් ටික මේ මැච් වලට කණ්ඩ මිනිසු ගෙන්නලා අපේ සූරියව ක්‍රීඩාංගණයේ තරඟ කීපයක් පවත්වන්න පුළුවන්ද කියන එක සම්බන්ධයෙන් අපි මේ අවස්ථාවේදී කටයුතු කරගෙන යනවා. ඒ වගේම මම නැවත වතාවක් මතක් කරලා දෙනවා කරන්න යන ලොකුම වැඩසටහන. ඒක තමයි ලංකාවේ ජීවිත වෙනස් කරන වැඩසටහන් දෙකක් මගේ අමාත්‍යාංශයට තියෙනවා. ඒක තමයි උරුමය. කරුමය වෙනුවෙන් මම හිතනවා අපි කරුමය මිනිසුන්ගේ අවසන් කළා කරුමය වෙනුවට උරුමයක් ලබා දෙන්න අපි ලංකාවේ මිලියන 2ක ජනතාවට උත්සාහ කරමු. ඒක වෙල රන් භූමි, ස්වර්ණ භූමි, එතකොට බලපත්‍ර ලාභීන් ලංකාවේ ඉන්නවා ලක්ෂ 20කට වැඩි. මේකේ පළවෙනි අදියර ප්‍රධාන ආරම්භක උත්සවය අපි දඹුල්ලේදී ලබන 5 වෙනිදා පෙබරවාරි 5 වෙනිදා නිදහස් දිනට පස්සේ දවසේ හවස 4:30ට ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. අපි එදාට ඉඩම් ඔප්පු 12000කුත් 15000කුත් අතර සින්නක්කර ඔප්පු. ඒ කියන්නේ බැංකුවකට තියලා ණයක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් දරුවෙක් ඉස්කෝලේට දානකොට ඒකට ලකුණු ලැබෙනවා. බලපත්‍රයක් තිබුණාට ලැබෙන්නේ නැහැ. මේ සියලු දේ පළවෙනි පාරට අපි මේ දේ ඓතිහාසික ගත වැඩක්. ජනාධිපතිතුමා
අයවේ පොරොන්දු වෙච්ච දේ අපි පෙබරවාරි මාසෙ වෙනකොට කරන්න සාකච්ඡා කරලා තියෙනවා. මේකේ තියෙන ප්‍රමාදය තමයි එකක් ප්‍රාදේශීය ලේකම් ගාවට ඇප්ලිකේෂන් එක දීලා ප්‍රාදේශීය ලේකම්ගෙන් ගෙනල්ලා අපේ ඉඩම් අමාත්‍යාංශලා අදටත් ඔබතුමාලට මම ආරාධනා කරනවා මාධ්‍ය මහතුන්ට මම කියන දේ බොරුවක් නම් රාත්‍රියේ 10ට විතර ගිහිල්ලා ඉඩම් අමාත්‍යාංශය බලන්න. කී දෙනෙක් වැඩ කරනවද කියලා. අඩුම ගානේ 200ක් 150ක් විතර රැටත් වැඩ. ඉඩම් ඔප්පු මේ ලහි හදන්න. හැබැයි මේ මිලියන 2කට දෙන්න මේ ක්‍රමවේදයෙන් කරන්න අමාරු. ඒ නිසා අපි බොහොම ඉක්මනින් ඒක අවුට්සෝස් ක්‍රමයක් හොයාගෙන මේක ඉතාමත් ඉක්මනින් හැම ගමකටම ඒ ඇප්ලිකේෂන් එක හැම ගෙදරකටම දීලා අපි ග්‍රාම සේවසම් 14 අපි උත්සාහ කරනවා මේ ඇප්ලිකේෂන් එක දීලා බලපත්‍ර තියෙන කට්ටියව අඳුනා ගන්න. මොකද අපි ඔන්ලයින් දාලා තියෙනවා. ඔන්ලයින් එකෙන් බොහොම අඩු පරිසක් තමයි ඉල්ලුම් කරන්නේ. ගොඩක් ජීවිතයේ අමාරුකම් තියෙන කාලයක් කියන එක අපි දන්නවා. අඩුම ගානේ ඉඩම් ඔප්පුවක් ලැබීම තුළ ඔවුන්ගේ ජීවිතය වෙනස් කරන්න, සවිමත් කරන්න, විශ්වාසය ලබා දෙන්න, බලාපොරොත්තු දෙන්න අපිට අනිවාර්යයෙන්ම හැකියාවක් තියෙනවා. ලංකාවේ මේක ඓතිහාසිකගත වෙන වැඩක්. ඒක කතා දෙකක් නැහැ. අපිට මතකයි ගොවි ජනපද හරහා ලක්ෂ ගාණක් ජීවිත ඉස්සර කොහොමද ගොඩනැගුණේ කියලා. ඒ වගේම තමයි මහවැලි ව්‍යාපාරිය හරහා ලක්ෂ ගාණක් ජීවිත කොහොමද අදටත් ගොඩනැගිලා තියෙන්නේ කියන එක. ඉතින් උරුමය හරහා මේ රටේ ලක්ෂ ගාණක් ජීවිතවලට අනිවාර්යයෙන්ම අලුත් හුස්මක් ගන්න පුළුවන් අවස්ථාවක් ලබා දෙනවා. මේක රන් අකුරෙන් ලියවෙන දවසක්. මේකට කවුරුත් ඊරිසියා කරන එකක් නැහැ කියලා මම විශ්වාස කරනවා. කවුරුරි මිනිහෙට මේ රට අයිති දේශපාලඥයන්ට නෙමෙයි, ජනාධිපතිට නෙමෙයි. ජනාධිපතිතුමාගේ තමයි ඉඩම් තියෙන්නේ. එතුමා තමයි අවසාන අත්සම ගහන්නේ. ඔප්පුවේ එන්නේ ජනාධිපතිතුමාගේ අත්සම. හැබැයි කාටවත් මේක උමුණා වුන්නේ නැහැ දෙන්න. ගොඩක් ඉස්සර ගොඩක් සමහර ඇමතිවරු try කරා කාටවත් උමුණාවක් තිබුණේ නැහැ මේ වැඩේ කරලා දෙන්න. හැබැයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා තේරුම් ගත්තා. රටේ මිනිස්සු ප්‍රශ්න තියෙනවා, වැට් එක ජීවන විද්‍යාව ප්‍රශ්න තියෙනවා. හැබැයි අපි හරියට අවුරුදු 2ක් රට විනයානුකූලව ගියොත් මේ රට අනිවාර්යෙන් ගොඩනැගීමේ හැකියාව මේ ක්‍රමවේදයල් හරහා තියෙනවා. වගේම අපි තරුණයෝ මිලියනය ගානේ අපි ව්‍යවසායකයෝ කරන්න, තරුණ ව්‍යවසායකයෝ කරන්න වැඩසටහනකුත් ඉදිරිපත් කරනවා. ඒකේ මූලිකවම කරන්නේ අපි ගත්තොත් එහෙම ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක බැලුවොත් හෝම් ස්ටේස් කියලා තියෙනවනේ. දැන් අපේ ඇත්තට ලංකාවේ තියෙන කාමර අඩුයි. හැබැයි 1 මිලියන් දුන්නොත් රුපියල් ලක්ෂ 10ක් දුන්නොත් අපි මේ ඒ සංචාරක කලාප ලංකාවේ දැන් 49ක් වෙනක 64 දක්වා වැඩි වෙනවා. ඒ කලාපේ ඉන්න කට්ටිය ගොඩක් සුද්ධෝ එහෙම නැත්නම් සමාවෙන් සංචාරකයෝ ගොඩක් කැමති ඒ එක්ස්පීරියන්ස් එක ගන්න. හොඳ টয়ලට් එකක් තියෙන්න ඕනේ. ඒ ගෙදර උයන කෑම කන්න ඕනේ. සමහරට 5 star hotel වලට වඩා ඒගොල්ලන් කැමති මේ සල්ලි නැති කමට නෙමෙයි 5 star hotel එකට යන්නේ නැත්තේ. ඒගොල්ලන් කැමති අර එක්ස්පීරියන්ස් විශේෂයෙන්ම යන් ටුවරිස්ලා ඒගොල්ලන් හරි කැමති එක්ස්පීරියන්ස් එකේ ට්‍රේල් එක ලංකාවේ බස් එකේ ගිහලා ත්‍රිවිල් එකේ ගිහලා එහෙමත් නැත්නම් කෝච්චියේ ගිහලා මේ සුන්දරත්වය ලංකාවේ මිනිසුන්ගේ අත්විඳින්න. ශ්‍රී ලංකා you'll come back for more කියලායි අපේ ටැග් ලයින් එක. ඇයි you'll come back for more අපේ hospitality එක. හැබැයි අතරතුරේ පිස්සු නටන එකෙක් දෙකෙක් ඉන්නවා. ඒ සම්බන්ධයෙන් සංචාරක පොලිසිය කටයුතු කරනවා. අපි අලුතෙන් ඇප් එකක් ඉදිරිපත් කරනවා. මේ සියලු දේවල් තැනකට ගියොත් ත්‍රිවිල් එකේ හරි බාකෝඩ් එක ස්කෑන් කරන්න. ඒතර අපිට ලොගින් වෙනවා කොයි ත්‍රිවිල් එකකින්ද ප්‍රශ්නේ උනේ. ඉතින් මේව ඔක්කොම අපි දියුණු වෙනකොට කරන්න පුළුවන් දේවල්. අපි ඒ වගේම ලංකාව ඇතුලේ ගුවන් සේවා දෙකක් ඇත්තටම ආරම්භ කිරීමට සියලු කටයුතු සූදානම් කරගෙන මට ලොකු විශ්වාසයක් තියෙනවා. තව මාසයක් ඇතුළත ඒ කටයුතු කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම අපේ ලංකාව මුහුදින් වටවෙච්ච රටක්. අපි කී දෙනෙක් මුහුදේ නාන්න පුළුවන්ද අපි කී දෙනෙක්ට ගඟක බහැලා නාන්න පුළුවන්. අපිට ඒක සංකල්පය හැදිලා නැහැ. ඉතින් අපි දරුවන්ගේ පිට රටවල වලට ගියාම අපි දකිනවා වීකෙන්ඩ්ස් වල ජීප් එක පිටිපස්සේ ඒගොල්ලන් බෝට්ටුවක් ගැට ගහගෙන ගිහිල්ලා බෝට්ටුව දාලා අපිට මෙච්චර වතුරක් තිවිලා අපි මේ වතුරෙන් ප්‍රයෝජනය ගන්නවද කියන එක මහා ලොකු අපරාධයක්. අපේ ලංකාවේ මුහුද වටේ දෙවෙනි ලෝක යුද්ධයෙන් ගිලිච්ච නැව් 143ක් තියෙනවා. ඩීප් සී ඩයිවිං වලට ඇරියොත් ලොකු මුදලක් ඩොලර් 200-300ක් ඒ ඩයිව් එකට ගන්න පුළුවන්. ස්කයි ඩයිවිං කරොත් ඩොලර් 400යි. හොට් එයාර් බලූන් එකක් 400යි. ඉතින් මේ සුද්ධ මේව පාවිච්චි කරනවා. මේ සංචාරකව පාවිච්චි. අපි මේ සියලු අලුත් ආයෝජන මේ අවුරුද්දේ ගේනවා. ඒ අතරතුරේදී අර සෙට් එකක් ඇවිල්ලා කඳුළු ගෑස් ගහගෙන ගෙදර යනවා. ඉතින් මේ මොකද්ද මේ උත්සාහය? ලෝකෙට මොකද්ද කරන්නේ? ඒතර මේ වගේක් කරපු ගමන් අපේ තානාපති කාර්යාලය මෙහි ඉන්න තානාපති කාර්යාලය වලින් ගහන වෝනින් එකක් civil unrest in the country caution කියලා ගහනවා. ගහපු ගමන් travel advisory එකක් වදිනවා. ඉතින් මේ කරන්නේ මේ ඔබතුමාලා හිතනද මේ මිලියන ගාණක් කරලා කරන්නේ මේ ආණ්ඩුව පෙරලන්න ආවේ කියලා? පිස්සුද? ඒ කරේ අර ජාත්‍යන්තරයට කියලා අපිව වට්ටලා එන සංචාරකයෝ අඩු කරගන්න. දැන් ඊයේ ට්‍රැෆික් එක ඔබතුමාලා ඇස් දෙකට දකින්නේ නැති.
ඉතින් එහෙම වුණාම කොහොමද කොළඹ සංචාරකයෝ නෑ අඩුයි. කොළඹ ඉන්නේ බිස්නස් ලෙෂර් ටූරිස්ට්ලා හරි අඩුයි. හැබැයි ඒ එන ටූරිස්ට් කෙනෙක් වුණත් මේවා දැක්කම හිතනවා මේ රටේ ඇත්තටම අරුබුදයක් තියෙනවා. ඕකනේ මීඩියා වලට දාගන්නේ. සමහර නාලිකා ඉන්නවා පළපළ ගැහුවා මේ බ්‍රේකින් නිවුස්. හරි. අපේ විපක්ෂ නායකතුමා ඔළුවෙන් රෙද්දෙන් වහන් යන එකත් ගැහුවා. ඉතින් මේ අර සාමාන්‍ය අර හිරකාරයෝම වහගෙන ගෙනියනවා වගේ සුදු රෙද්දෙන් මම දැක්කේ එහෙම. අයි දන්නේ වහන් ගියේ මුණ දකින්නටවත් දන්නේ නැහැ. හැබැයි වහන් ගියා මම දැක්කා. ඉතින් ඒ ඔක්කොම දාන්නේ බ්‍රේකින් වල. ඉතින් මේ පෙන්නන්නේ මේ රටේ ලොකු ව්‍යසනයක් තියෙනවා. හැබැයි නිකන් හරි මේ පළාතට ආවනම් ඒක ආයෙත් පාරක් ලංකාවේ අර සංචාරක ශාස්ත්‍රයේ ගොඩනැගගෙන ආණ්ඩුවේ කියන්නේ ආණ්ඩුවට කොහොමද ඡන්දයකට යන්න වෙනවනේ. ජනාධිපතිවරයෙක් හරියටම ගිය ජනාධිපතිවරයා පත් වෙලා මාසයකට ඉස්සෙල්ලා පත් විය යුතුමයි. ඒක තමයි නීතිය. ඒතර ඔක්තෝබර් 17 වෙනිදා ඉස්සෙල්ලා මේ ලංකාවේ අලුත් ජනාධිපති කෙනෙක් එන්න ඕනේ. ඉතින් ඡන්දයක් තියෙනවනේ. ඇයි ඒ ඡන්දේ තියෙනකන් මේ මෙතනට ඇවිල්ලා උද්ඝෝෂණය කරන්නේ මොකද්ද බලාපොරොත්තු? අලුතෙන් ඡන්දයක් ගන්න කොහොමද ඡන්දයක් තියෙනවනේ ජනදී. ඒකට ගිහිල්ලා ගම්වල ගිහිල්ලා වැඩ කරනවා මිසක අර ඉන්නම සෙනඟ බස්වල දාලා ගෙනල්ලා අර මුදල් ටිකක් නාස්ති කරලා ඒ සල්ලි ටික ඇත්තටම පොලිසියට දුන්නා නම් තව පොඩ්ඩක් පොලිසියට මොන හරි අරන් දෙන්න තිබුණා. අඩුම ගන්න මේ කාර්යය මිට වඩා හොඳට කරන්න. ඒ නිසා මම නැවතත් කියන්නේ අභියෝග වලට බයෙ පැනලා ගිහිල්ලා තමන් සීන් එකේ ඉන්නවා කියලා පෙන්වන්න මේ වගේ උද්ඝෝෂණය කරන්න එපා කියලා. ඊට වඩා හොඳයි ගමේ සාකා සමිති රැස්වීමක් කරලා ඊට වඩා ගම සංවිධානය කරලා කරන එක තමයි ඊට වඩා බුද්ධිමත් කියලා මම ඊට වඩා එතනට කතා කරන්නේ නැවත තවක් අවසානෙත් මතක් කරලා දෙනවා. මැරෙන්න ගිය ලෙඩෙට බෙහෙත් දීලා මැරෙන්න ගිය ලෙඩාව හොඳ කරගෙන මැරෙන්න ගිය ලෙඩා දැන් ICU එකකින් ගලවලා කාමරයට මාරු කරලා තියෙනකොට තව මාස දෙක තුනක් ඒ ලෙඩා ඉන්න වෙනවා. ඉස්පිරිතාලේ බෙහෙත් අමුයෙන් බොන්න වෙනවා. පොඩ්ඩක් තිත්ත බෙහෙත් ටික. හැබැයි මේ ලෙඩාට ගෙදර යන්න පුළුවන් කියන විශ්වාසයක් තියෙනවා. හැබැයි ඒ ලෙඩාව ආයෙත් ICU එකට දාලා ඒ ලෙඩාගේ පණ එළියට ගන්න හදනවා නම් ඒ වගකීම මේ රටේ මිනිස්සු බාර ගන්න ඕනේ කියන එකත් මේ අවස්ථාවේදී මතක් කරනවා. ප්‍රශ්නමයි තියෙනවා නේද? අනතුමා මේ ඔබතුමා සඳහන් කරානේ දැන් මේ ක්‍රිකට් තහනම ඉවත් කරගත්තානේ. දැන් එතකොට අර කලින් කිව්වාගේ අපි මේ ICC ගේ AGM එක ලංකාවේ තියන්න පුළුවන් වෙයිද දැන්? ඔව් දැන් ඉතින් අපි සියලුම කොන්දේසි විරහිතව අපිට කිසිම කොන්දේසියක් නැහැ. with immediate effect කියලා එක ඒගොල්ලන් ගහලා තිබ්බේ full status නැවතතාවක් අපිට ලබා දීලා තියෙනවා. එකම දේ ඒගොල්ලන් AGM එක වෙන කොහෙට හරි මාරු කරලාද කියන එක මම දන්නේවත් නැහැ. දැන් දන්නා තරමින් මම ICC ගේ ප්‍රධාන විධායක නිලධාරීතුමා ලංකාවට ආවම හිතන්නේ ගිය මාසේ 10 වෙනිදාද කොයිද ජනාධිපතිතුමාවත් මුණ ගැහුණා. එතනදී එතුමාලට අපි කිව්වා කොහොමද මේ AGM එක ප්ලෑන් කරලා තිබ්බා. AGM එකයි under 19 World Cup එක ඔක්කොම මේ ඒගොල්ලන් කැලෙන්ඩරේ ඇතුලේ තිබ්බ එක. ඉතින් අපි කොහොම හරි ඒකවත් අඩුම ගානේ ගේන්න කියලා බොහොම සුබවාදීව ඒකට මම ප්‍රතිචාර දැක්වුවා. ඒ වගේම එතුමාලා මෙහි ඇවිල්ලා ගිහිල්ලා ඒ කිව්ව විදිහටම අපේ මේ මැදිහත් වීම දේශපාලන මැදිහත් වීමක් කරන්නේ නැහැ කිව්වා. ජනාධිපතිතුමා පැහැදිලිව කිව්වා ක්‍රීඩා පනත ඇතුලේ ක්‍රීඩා ඇමතිවරයාගේ තියෙන බලතල ගලවනවා කියලා. දැන් මම එතුමා පත් කරේ මට බලතල නැති කරනවා. හැබැයි ඒක හොඳයි. ක්‍රීඩා වෙන මොන ලෝකෙ කිසිම රටක් නැහැ ක්‍රීඩා ඇමති විසින් ටීම් අත්සන් කරන. ක්‍රීඩා ඇමති එන්ඩෝස් කරන්න ඕන කියලා ලෝකෙ කොහෙවත්ම රටක නැහැ. මේ දේශපාලනයේ වීමක් ඇත්ත වශයෙන්ම. ලෝකෙ කොහෙවත් නැහැ මේ මිනිස්ටර් ස්පෝර්ට්ස් මිනිස්ටර්ගේ අප්‍රූවල් එකක් ඕනේ කියලා. ස්පෝර්ට්ස් මිනිස්ටර් හැම ක්‍රීඩාවක් මම ක්‍රීඩා 62ම දන්නවා. ක්‍රිකට් ක්‍රීඩාව මම ජාතික මට්ටමට ගහලා දෙනවා. මගේ නෙමෙයි ඒක ඉන්ඩිපෙන්ඩන්ට් බොඩි එකක් විසින් කළ යුතු දෙයක්. ඒක මේ අපි වැරදියෙන් දාගන්න ඔටුන්නක් මේක. ඉතින් මේ ඉස්සෙල්ලාම මේ ඇමතිවරයෙක් අත්සන් කරන්න කියලා ආවේ LTT ප්‍රශ්න තියෙන කාලේ ලංකාව නියෝජනය කරනකොට ඒ ක්‍රීඩකයාගේ වගකීම බලන්න තමයි ඇමතිවරයා ඒකට අත්සන් කරේ. මොකද ජාතික කොඩිය වෙනුවට LTT කොඩියක් ඉස්සුවා නම් ඔලිම්පික් එක හරි කොහේ හරි එතන ගැටලුවක් වෙන්න පුළුවන් නිසා. ඒ වගේ දේවල් නිසා තමයි ඇමතිවරයාට ඒ බලතල ඒ කාලේ තිබුණේ. නමුත් ඒ ඔක්කොම ජනාධිපතිතුමා බොහොම පැහැදිලිව තාත්ම සාර්ථක විදිහට කිව්වා. ඒ වගේම චිත්‍රසිරි කොමිටුවට දාලා ක්‍රීඩා පනත ලංකාවේ තාමත් පරණයි. ඒක වෙනස් කරන්නත් දැන් මම දැක්කේ ඊයේ පෙරේද වැරදි නිවුස් එකක් ගගහ ගියා. මම මේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ කොමිටියක් පත් කරලා තියෙනවා කියලා අලුත් ව්‍යවස්ථාවක් හදන්න මම පත් කරේ නැහැ. නමුත් ඒ ICC ගේ ප්‍රධාන විධායක නිලධාරීතුමා ආපු වෙලාවේ යා කිව්වා ඒගොල්ලන්ගේ ටෙක්නිකල් සපෝට් එක දෙන්නම් ශ්‍රී ලංකා ක්‍රිකට්යට. ඒගොල්ලන්ගේත් කොන්ස්ටිටියුෂන් එකක් මොකද්ද ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ කියන එක හදන්න. ඒක අපිට බාර දුන්නාම අපි චිත්‍රසිරි කොමිටුවට ඒක බාර දෙනවා. මේගොල්ලන්ගේ රෙකමෙන්ඩේෂන් මේකයි මේ කට්ටියගේ රෙකමෙන්ඩේෂන් මේකයි කතා කරලා මේක හොඳම දේ කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා පනතක් විදිහට පාස් කරන්න. නීතියක් තියෙනවා රටේ. අපිට ඕන විදිහට
ඉන්ටරීම් කොමිටි දාන්නත් එහෙම කරන්න බෑ. ඔය පාකිස්තානේ ගැන සමහර කට්ටිය කියවනේ හේ ඉන්ටරීම් තිබ්බයි කියලා. ඔන්න අද අවුරුදු දෙකකට පස්වෙනි සභාපතිත් මාරු වුණා. හරි. ඒ මොකද ඒ රටේ ඒක අච්චාරුවක් වෙලා. හරිද? ඒගොල්ලන් ඒ රටේ මුළු ක්‍රිකට් පරිපාලනයම තමයි එකතු වෙලා ඉන්ටරීම් එකක් ඕනේ කියලා කිව්වා. එහෙම කරනවොත් ඒගොල්ලන් ඒකට ඉඩ දෙන්න කැමති කිව්වා. නමුත් එහෙම නැත්නම් සවුත් ආෆ්‍රිකාවලත් එහෙම ඒගොල්ලන් එකඟ වුණා. එකගතාවයකට ආවා. ඒගොල්ලන්ගේ ස්ට්‍රක්චර් එක ඒගොල්ලන්ගේ අලුත් ව්‍යවස්ථාව හදනකම් ඒගොල්ලන් ඉන්ටරීම් කොමිටියක් දාන්නම් කියලා. ඒ වගේ දෙයකට යන්න පුළුවන්. නමුත් මේ මොහොතේ විය යුත්තේ සියලු දෙනාත් එක්ක එකතු වෙලා ලංකාවට ඇත්තටම නැවතත් මීට වඩා බරපතලම දේ ක්‍රිකට් වල අපේ හරි ඒ ටීම් එකක් සංවිධානයක් නැහැ. අපේ ඩෙවලොප්මන්ට් ස්ක්වොඩ් එකක් නැහැ. අපි ඇත්ත වශයෙන්ම ලොකු විශාල මුදලක් පිටරට කෝචස්ලට ගෙවනවා. ඒගොල්ලන්ට KPI එකක් නැහැ. ඒගොල්ලන්ට දිනුම පෙරදුම අනුව ගෙවීමක් කරන්න ඕනේ. ඒගොල්ලන්ට මොටිවේෂන් එකක් හදන්න ඕනේ. ඒ වගේම අපේ ක්‍රීඩකයන්ට මම අලුතෙන් නීතියක් ගෙනලා තියෙනවා. මොනම විදියකින්වත් රට නියෝජනය කරලා යන ක්‍රීඩකයෙක්ට ලංකාව ගැන හැඟීම දෙන මොටිවේෂන් එක සහ ඒගොල්ලන්ට අවශ්‍ය සයිකොලොජිකල් සපෝට් එක දෙන එක සහ ඒගොල්ලන්ට ඒ දෙන දවසක පුහුණුව නැතුව ලංකාවෙන් පිටට යන්න බෑ කියලා. මම ගොඩක් කට්ටියට මුදල් හම්බ වෙනවත් එක්කම රටේ හැඟීම නැති වෙන භාවයක් අපිට පේනවා. ඒ නිසා මේක අපේ අතින් වෙන වරදක්. ඒ දරුවන්ගේ අතින් වෙන වරදක් නෙමෙයි. මම එතන හිටියනම් මටත් මේ දේම වෙනවා. ඒ නිසා ඒ தත්ත්වෙ හිතලා අපි අලුත් වැඩපිළිවෙලකට යන්න බලාපොරොත්තු වෙනවා. කනගාටුයි ඇත්තටම 19න් 15 කණ්ඩායම වුණත් අපි බලාපොරොත්තු වෙච්ච තරම් සුදුසු හොඳ දක්ෂ ක්‍රීඩකයෝ ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ගෙන් අපි දැක්කේ නෑ. ඒගොල්ලන්ගේ දක්ෂකම් හරියට පාවිච්චි කරනවා. මොකක් හරි අඩුපාඩුවක් කොතනක හරි මේක ඇතුලේ තියෙනවා. මේ අර්බුදයක් තියෙනවා. නැහැ කියන්න බෑ. හැබැයි ඒක අපි සකස් කරන්න සියලු දෙනා එකතු වෙලා මිසක් එක එක එලවගෙන ගහගෙන රණ්ඩු කරගෙන මේකට මේ ප්‍රෙස් තියාගෙන අපි උඩ බලාගෙන කෙල ගහගෙන මේක හදන්න වෙන්නේ නැහැ. මේ අපේ රට, මේ අපේ ආදරේම තියෙන ක්‍රීඩාව, අපි මේ ක්‍රීඩාව සකස් කරන්න අපි පණ දීලා මේකට අවශ්‍ය හොඳ මිනිස්සු දාලා ඒක සකස් කරගන්න ඕනේ. ඉතින් මම හිතනවා පරිපාලනයට අත ගැහිම නෙමෙයි. අපේ වියදම මොකද ගොඩක් මිනිසුන් නොතේරෙන දේ තමයි ක්‍රිකට් වලට වියදම් කරන හැම රුපියලක්ම අපිට වෙලා තියෙන්නේ අපේ මුදල් අමාත්‍යාංශයෙන් නෙමෙයි. ඒක ICC එකෙන් යවන්නේ. ඒක තමයි ICC එක no political interference කියන්නේ FIFA එකත් එහෙමයි. ඉතින් ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඉතින් මේ සංගම් වල ඉන්න මිනිස්සු කියන උඹලට අයිතියක් නැහැ කියලා. වෙයි එහෙම වෙන්න බෑ. මේක අපේ රට. අපි අතර හොඳ සම්බන්ධයක් හදාගෙන නීතියක් එක්ක ඒ දේ හරියට කරොත් පතන ක්‍රීඩාව දිනු කරන්න හැකියාවක් තියෙයි. දැනටත් ඔලිම්පික් වලට තාම කිසිම කෙනෙක් සුදුසුකම් ලැබලා නැහැ ලංකාවේ. නේ අවුලක් නේ ලංකාවේ ක්‍රීඩාවට ආස රටක්. කොයි හරි අපි වරද්දගෙන තියෙනවා මේ පෞගිය අවුරුදු දෙක තුනේදී. මම හිතනවා අපි ඒකට වැඩපිළිවෙලක් හදාගෙන එනවා. ඒක සාර්ථකව ඉටු කරන්න පුළුවන් වෙයි කියන එක මට ලොකු විශ්වාසයක් තියෙනවා. හැමදාම මට හම්බ වෙන්නේ අන්තිම කෙටි කාල ටක් ගාලා 100 මීටර්ස් දුවන වැඩ. හැබැයි මම උත්සාහ කරනවා ඒ තිබ්බ 100 මීටර්ස් එකෙන් මම සූදු කරන කට්ටියට එන්න බැරි වෙන්නත් තරඟ පාවා දෙන්න බැරි වෙනත් ආසියාවේ එකම රට හැටියට ලංකාවපත් කරලා අපි නීතියක් පනතක් පාස් කරලා පොලිසියක් විශේෂ ඒකකයක් පත් කරලා ඒ ඔක්කොම මාස 8න් කරා. මම විශ්වාස කරනවා මේකෙත් මොකක් හරි මැච්චයක් ගහගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම තමයි ඔබතුමා මේ පහුගිය කාලේ ක්‍රිකට් ඇමති කලකාරී දැන් කිව්වා වගේ ක්‍රිකට් පනත යම් වෙනසක් කරා. දැන් අපි දන්නවා ක්‍රිකට් සංගමේ සංගම් තියෙන 100 ගාණක්. මේක අඩු කරන්න ඕනේ කියලා කොයි කාලයක් යනකොට මේක අඩු කරන්න පුළුවන් වේද? මම හිතනවා ඒක පුළුවන් දැන් චිත්‍රසිරි කොමිටුවෙන් තමයි ඔක කරන්න ජනාධිපතිතුමා බාධා දෙන්නේ. හැබැයි වැඩි දෙනෙක්ගේ එකඟතාවය ඇවිල්ලා තියෙනවා 60 ගානකට බස්සන්න. මම හිතනවා ක්‍රිකට් දැන් ඉන්න ක්‍රිකට් පරිපාලනයත් ඒකට සුබවාදී ප්‍රතිචාර තියෙනවා. ඒ නිසා මම හිතනවා ඒක තමයි හොඳ ආරම්භය. ඒ වගේම තමයි මම හිතනවා මේ ටෝර්නමන්ට් ලීග් එකේ මැච් A ඩිවිෂන් ලීග් එකේ මැද 20 ගානක්ද කොයිද ගහනවා. එහෙම වුණාම ටැලන්ට් එක හරියට සෙට් වෙන්නේ නැහැ. මම දන්නේ මට තේරෙන ක්‍රිකට් අනුව. ඉතින් මම මේ මට තේරෙන දේ මම කියලා තියෙනවා. සනත් ජයසූරිය මැතිතුමා ඇත්තටම විශාල කාර්යයක් කරනවා. අදත් එතුමා දකුණු අප්‍රිකාවේ ඉන්නේ. මම ඒ තියේ පෙරද හොලවල එතුමා පඩි අරන්ද කියලා. පඩි අරගෙනත් නැහැ තාම. ඒ පඩියක් එතුමාට දෙය යුතුයි. එතුමා කරන කැපකිරීමට. මොකද අපේ ට්‍රේනින් හැමතැනම දවසෙම වෙන්නේ කෙත්තාරාමේ. ඒකට ඒ කෙත්තාරාමට ගිහිල්ලා සමහර ලොකු පඩි ගන්න උන්දලා ඉන්නෝ එතනට එක දවසක්වත් ගිහිල්ලත් නැති. හරි. ඉතින් එහෙම වෙන්න බෑ. ඉතින් ඒකේ අන්තික උදේ 6ට ප්‍රැක්ටිස් පටන් ගත්තාම දවල් 1 වෙනකන් සමහරට ප්‍රැක්ටිස් කරනවා. එහෙම මානසිකව එහෙම ක්‍රීඩා ගන්න බෑ. එක්ක ෆිට්නස් ට්‍රේන් කරන්න ඕනේ උදේවරුේ. ඊට පස්සේ ස්කිල් කරන්න ඕනේ හවස. ඒ ක්‍රීඩකයව එතන රඳ වෙන්න ඕනේ. හැබැයි කෙත්තරාමේ ස්විමින් පූල් එකක්වත් නැහැ. දැන් ඒ ස්විමින් පූල් එක හදන්න මොකද ඒගොල්ලන්ට රිලැක්සේෂන් ඕනේ. ලෝකේ අනිත් රටවල් එක්ක බලද්දී අපි ගොඩාක් අඩුපාඩුකම් තියෙනවා. හැබැයි ක්‍රිකට් පරිපාලනය අපිට පොරොන්දුවක් දීලා තියෙනවා ඒ සියලු දේ හදනවා කියලා. ඒ වගේම රන්දිගිරි දඹුරු ස්ටේඩියම් එකේ ඒගොල්ලන් වෙනම ඇකොමඩේෂන් හදලා ඇකොමඩේෂන් සෙන්ටර් එකක් හදලා අන්තික අපේ ලංකාවේ ක්‍රිකට් ගහන්නේ කොහෙද? මාතරින් ඕන්නම් මෙහාට ගහයි. මාතර ගාල්ල අම්බලන්ගොඩ ඊට පස්සේ කළුතර පානදුර මොරටුව
ඔය ඊට පස්සේ කොළඹ, වත්තල, ජායල, කඳාන, මීගමුවෙන් එහාට ක්‍රිකට් නැහැ. කුරුණෑගලින් ඕනම් පොඩ්ඩක් එක්කෙනෙක් ඔය රංගනේ හෙරත්ල එහෙම ආවා. නුවරින් සංගක්කාරලා මහේලලා දික්කල්ලලා සංගක්කාරලා මුරලිදරන දික්කල්ලලා ආවා. වෙන කොහෙන්ද එළදී? වෙන කොහෙන්ද ජාතික ක්‍රීඩාවට සීගිරියෙන් දබුල්ලෙන් හෙල්ල තියෙනවා. බදුල්ලෙන් අම්පාරෙන් එවිත් තියෙනවා. එන්නවත් chance එකක් නැහැ. ඒ නිසා අපේ ක්‍රිකට් ගමට යන්න ඕනේ. ක්‍රිකට් තියෙනවා. ඒ මොකක් හරි අඩුවක් තියෙනවා. ඉතින් ඒක මම හිතනවා ක්‍රීඩා ප්‍රවීණයෝ අපි ගොඩක් කට්ටියට කතා කරලා තියෙනවා. වුන් එක එක වැඩසටහන් ඉදිරිපත් කරලා තියෙනවා. කොහොම හරි කාලය තුල හරි ක්‍රමවේදයක් ලංකාවට ගේනවා. ඒකයි අපි කිව්වේ දැම්ම සැරසෙමු කියලා. ක්‍රිකට් දිනන්න ඕන නම් ඊගාව ලෝක කුසලාන ඕනේ නම් දැම්මම සැරසෙන්න වෙනවා. මොකද අලුත් කොල්ල සෙට් එක ඉස්සරහට ඉන්න පරිණත ක්‍රීඩකයොත් එක්ක ඒ වගේම තාමත්ම හොඳ මම හිතනවා තීරීම් කාර්ක සෙට් එකක් ඉන්නවා අලුත් තරුණ කට්ටිය. ඒගොල්ලෝ ළඟදි ක්‍රිකට් ගහපු කට්ටිය. ඒගොල්ලන් A ඩිවිෂන් ගහපු ක්‍රිකට් ගහපු කට්ටිය නිසා ඒගොල්ලන් දන්නවා කවුද හොඳ දක්ෂ ක්‍රීඩකයෝ යට ගිහිල්ලා ඉන්නේ කියලා. ඉතින් මම හිතනවා ඒකෙන්වත් අපිට පුංචි කෙටි කාලීනව හොඳ ක්‍රීඩකයෝ ටිකක් හොයාගන්න පුළුවන් වෙයි කියලා. ඊට පස්සේ long term plan එකක් තියෙනෝනේ. short term, mid term, long term plan තුනක් තියෙන්න ඕන කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි තව ප්‍රශ්න දෙකයි තියෙන එකක් තියෙනවා. ඒ මේ එක ප්‍රශ්නයක් තමයි දැන් ඔය බුදුමට අදාළම එකක්. දැන් රංගිරි දමුළු ක්‍රීඩාංගණයේ ප්‍රතිසංස්කරණය කරා ඒක ළඟදී විවෘත කරන අලුත්ම තත්ත්වය මොකක්ද? නෑ රංගිරි දමුළු ස්ටේඩියමේ විවෘත කරනවා කියන්නේ ලයිටිං සිස්ටම් එක. ඒ කියන්නේ MCG මෙල්බන් ක්‍රිකට් ග්‍රවුන්ඩ් එකේ දාලා තියෙන විදිහේ ලංකාවේ තියෙන ලේටස්ට්ම ලයිටිං සිස්ටම් එකක් තමයි ඒගොල්ලන් දාලා තියෙන්නේ. ඒක ඕපන් කරනවා. ඒ වගේ මේක අර හයිඩ්‍රේෂන් පූල් ඔය ඉන්ජරිස් වලට කියන හයිඩ්‍රේෂන් පූල් එකයි රිලැක්සේෂන් පූල් එකයි ඕපන් කරන්නේ. ඒ වගේම අපි එදාට මුල් ගලක් තියෙනවා. ඒකේ මුල් ගලක් කියන්නේ ඩිජිටලි තියෙන මුල් ගල. ස්ටේඩියම් එක පේන්ට් කරලා රීෆර්බිෂ් කරලා අරන් තියෙනවා. හැබැයි මීඩියා සෙන්ටර් එකක් විශේෂම මීඩියා සෙන්ටර් ඉන්ටර්නැෂනල් ක්වොලිටි මීඩියා සෙන්ටර් එකකුයි ස්ටේඩියම් එකකුයි මම දැක්ක ඒගොල්ලන්ගේ බජට් වලින් ඒකට පාස් වෙලා තියෙනවා බිලියනයක්. ඒ හා සමාන මුදලක්. ඒ වැඩේ ආරම්භ වෙනවා. හැබැයි දැනට තියෙන තත්ත්වය වෙන ඇෆ්ගනිස්තාන් තරඟ ටිකක් 17 වෙනිදාද කොයිද පෙබ්‍රුවාරි මාසේ එහෙ පටන් ගන්නවා. මම පිටින් තුන්පතාවක් විතර ගියා. අපි අර උරුමය වැඩසටහන කරන්නේත් ඒකේ කාපාක් එකේ පිට ග්‍රවුන්ඩ් එකේ කාපාක් එකේ කරන්නේ. ඒ උත්සවයක් කරලා ග්‍රවුන්ඩ් එකටත් ඕපනින් එකක් දීලා අපි එදාට එනවා පොඩි ලස්සන වැඩක් කරනවා පස්සේ. හොඳයි අවසන් ප්‍රශ්නේ මේ දේශපාලන පැත්තට සම්බන්ධව ඔබතුමා කතාව ආරම්භ කරද්දී කිව්වනේ දැන් ඔබතුමාගේ පරණ නායකත්වයක ඔබතුමා නුවර දැන් කොළඹට ඇවිල්ලා බොහොම හොඳ රැස්වීමක්ම කරා දැවන්ත උද්ඝෝෂණයක් කරලා. හැබැයි ඊයේ දිනද සිදුවීම තුලදී මගේ තමයි පර්ස් එක නැතුනේ සහ මේ පොලිසියගෙත් නැතිවෙලා තිබුණා මම ඉද්දී පොලිසියට ඇවිල්ලා හිටියා. මොකක්ද මේ වෙනස? කරන්නම් වාලේ කිරීම තමයි මම දැක්කේ. ඒකේ තිබ්බ අඩුපාඩු. ඒ කියන්නේ බොක්කෙන් බහැලා කරන එක නෙමෙයි. දැන් අර මේක කරන්න ඕනේ, පෙන්වන්න ඕනේ කියලා කරන්නේ. අපි මෙතන ඉන්නවා කියලා පෙන්වන්න කරන්නේ. ඒ වගේ වැඩ කරනකොට තමයි එහෙම දේවල් දකින්නේ. සංවිධානාත්මක කියන්නේ මට මතකයි මේ අරගලේ ඉස්සෙල්ලා මෙතනට අරන් ආවේ මමනේ. හරි. ඔය අරගලේ අන්තිම අපිටම තමයි පාරවල් අරගෙන මට ඇත්තටම මුනේ පෞද්ගලිකව කලකිරීමක් වුණා මගේ රට මෙහෙම මම බැට්ටුවාද කියලා. ඒ නිසා මට ආත්ම මේකක් තියෙනවා මම දේශපාලනය කරත් නොකරත් දවසක මගේ හෘද සාක්ෂියට අනුව මට හිතුණා මම වගකීමක් කරන් අභියෝගයක් බාර ගන්න ඕනේ. ඒකයි මම සංචාරක ශාස්ත්‍රයේ මිල්ලුවේ ජනාධිපතිතුමායි. මම අද ඇත්තටම නියතමානීව මට හෙට මිනිස්සු මොන විදියට උසුළු කරත් ආත්ම විශ්වාසය අනුව මට ලොකු සතුටක් තියෙනවා. අඩුම ගානේ වැටිච් එකක් ඉස්සෝ කියලා මිනිස්සු අහනවා මූ කොහොමද සුද්ධ ගෙනාවේ කියලා. ඒක දන්න මිනිස්සු දන්නෝ. කොහොමද කරේ කියලා ඉන්දියාවට කොහොමද ගියේ මොනවාද කරේ යාලයින් වලට මොනවාද කරේ අවුරුද්දක් පඩි ගත්ත නැහැ එක්කෙනෙක්වත් හොඳ කිව්වොත් පාර්ලිමේන්තුවෙන් අවුරුද්දක්වත් කෑවේ නැහැ එකෙක් හොඳ කියනවාද හෙනම ඉල්ලන එකනේ කියන්නේ නිවන්සුන් ලංකාවේ තියෙන අලුත්ම වචන නිවන්සුන් කියන්නේ හොඳ දෙයක් කාට හරි නිවන්සෝ ප්‍රාර්ථනා කරනවා නම් ඒ කියන්නේ ඇත්තට ඊගා භවයේදී නිවන් ලැබියන් කියලා ඇත්ත වශයෙන්ම මේ ජෙප්පොන්ට තේරෙන්නේ නැති ප්‍රශ්නේ තමයි උන් කියන වචනේවත් දන්නේ නැහැ මොකද්ද කියන්නේ කියලා ඒ වචනේ හරි ඉතින් නොදන්නම් වාරේ අපේ ඉන්න කොටාගෙන යන අර ගෙවල් වල පුටුරත් කරන සෙට් එකක්. වැඩක් නැහැ නේද? ඔය එකේ ගහනවා. හැබැයි නිවන්සුව කියන ප්‍රාර්ථනා කරන එක හොඳයි. මටත් ප්‍රාර්ථනා කරනවා මම බොහොම කැමතියි. මොකද නිවන් යන්න තියෙනවනම් අපේ ඒ කියන ඉටර්නල් රෙස්ට් කියලා කතෝලික ආගමේ කියන්නේ ඉටර්නල් රෙස්ට් ලැබෙනවා නම් මම සැමතියි. මේ ජීවිතය කියන්නේ කරුමයක්. ඒකට තමයි අපි උරුමයක් දෙන්නේ. එමන්තුමා හිටපු ක්‍රීඩා ඇමති රොෂාන් රණසිංහ මහත්මයා කියලා තිබ්බා සනත් ජයසූරිය ක්‍රිකට් ආයතනයේ තනතුරකට පත් කරන්න යද්දී ICC එකෙන් ඒකට විරුද්ධත්වය පළ කරා. නමුත් ඔබ ඒ පත් කිරීම කරද්දී එතන ගැටලුවක් ආවේ නැහැ කියලා. මෙතන හැඳි දෙකකින්ද ICC එක බෙදලා තියෙන්නේ. මම මාර පුරක් වෙන්න ඕනේ. ICC වට ඒව සලකනවා නම් මමත් එනන්නේ අර ජේෂාත් එක්ක ICC ප්‍රෙසිඩන්ට් එකට ඉල්ලන්න ඕනේ. ඒව න  ICC වට ඒව සලකනවා. එහෙම නෙවෙයි. මිනිසුත් එක්ක හැසිරෙන්න ඕන ක්‍රම තියෙනවා.
මිනිසුත් එක්ක අර අපි ඉංග්‍රීසියෙන් කියන බුල්ලින චයිනා ෂොප් වෙන්න බෑ. නිකන් ගිහලා ඇමතිකමක් හම්බුනාම ගිහලා මම ඒක මම එතුමාට හරි ආස කෙනෙක්. අපි බොහොම හොඳ මිත්‍රයෝ. එතුමා මම දැක්කා එක කීව මට කියනවා මම කැමති නෑ එතුමාට ඒව මේව කියන්නේ. එතුමා ජනාධිපති සීනේක ඉන්න කෙනෙක්. ඒ නිසා එතුමාට ජනාධිපති වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ රටේ ප්‍රශ්න විසඳන්න. ඉතින් එහෙම කියලා මම එතුමාගේ ජනාධිපති සීනේට සුබපතනවා. මේ මම පුළුවන් වුණොත් ICC න් එතුමාට උදව්වක් කරන් දෙන්න. Minister, two questions, please. Number one, what are your projections for the tourism industry in 2024? What are your arrival targets, revenue targets? And also, what are your key source markets? Because now we have the visa-free arrival situation, but that's going to wrap up from March. Do you hope to extend it? Can you please explain some of that? I hope I can convince the cabinet to extend it because I actually see a massive benefit out of the free visa. To your first question, yes. Our targets for 2024 is about 2.2 million. And I feel that starting this month when we had the 200,000, jumping over 200,000, I feel I'll be lucky enough if the country is settling in without any issues. This will be okay. And I saw even recently there was such a big thing circulating about the Yala Jeeps or the cost of the Jeeps. And it was 15,000, something was 30,000. But let's say if it's 30,000 for the whole day, it's not even, it's less than even $70, right? For a full day in a park, in a vehicle. Would you think that you can get a $70 vehicle anywhere else in the world? 30,000 is less than $50 for that trip or 4 hours. See, our currency has depreciated, or now it's appreciating from where it was. But these are things that we should not publicize negative things on our own. We are going through a crisis and this is a cost, and these cost increases all because we have to be a disciplined country. Our source markets currently, number 1 is India, number 2 is Russia, number 3 is UK, number 4 is Germany, number 5 is France, number 6 is Australia, number 7 is China. So I remember the first 7 very well. Others changes a little bit, but we are really pushing on Japan, South Korea and Australia because we see immense potential in these 3 countries, because Australia specifically used to go to Bali and Thailand all the time, and they are quite, I would say, tired of being into the same place. And Sri Lanka is an ideal place because on the rating, Sri Lanka is on the first 10. In every blog, every magazine, we have come up at the number 7, 6, 5, 4, we have been there. So I think the buzzword for tourism, Sri Lanka has actually got in there. And another thing was, Sri Lanka Tourist Promotion is putting out a lot of money this year on a global campaign which was not done for 15 years. So I think if all goes well, we will have one of the record years. And that's why I said one problem we are facing is hotel rooms. Very soon we are going to have a problem in hotel rooms. That's why I want to have a youth empowerment program, having homestays, giving children the accessibility to internet access, to be able to do booking.com once. Candy people can have homestays easily, anywhere, in a nice location. Sri Lanka is beautiful. Sri Lanka is a studio set if you really look at it. And we can do quite a lot of things. I mean, even young people, entertainment-wise, drumming, whatever they can to improve tourism in Sri Lanka, maybe put some water sport items, get these things going. We should be able to have tourism, and our target for 2030 is 4 million. So my ultimate target is to get to 4 million. India is having a problem with Maldives. We will be lucky to get most Indians to come in. I just saw Jay Shankar have said, if you want to get out of the country, first go to Sri Lanka. So I mean, those are endorsements. So those are endorsements a lot of people would not understand what can do. And as I said, people ask what we did to bring tourism. So when we went to India and we got this lady, I always say this, called Jyoti Mahar. She was the Indian Travel Agents Association president. She was like a mother of Sri Lanka, and she kept on saying at all these big events to nominate 10 people to go to Sri Lanka. That's how we started. People don't understand how it started. And we had to show Sri Lanka was normal. Sri Lanka was not in a problem, because in India, all the media showed like the Aragale, people storming in, people are fighting, no electricity, no gas. Imagine how difficult it was to cut that entire mindset, saying that Sri Lanka is safe to come back. So it's unfortunate. Sri Lankans would never appreciate what has been done, but we were lucky be able to communicate and get that done.
Minister, revenue targets for 2024, and can you please expand a little bit on the whole, you were talking about a room shortfall. How many rooms do we have now? How many rooms would you like to see? So we have officially close to about, official as in star class, star category about 50,000 rooms, and informal sector, there is the homestays, guest houses, another 40,000, about 90,000 rooms. But I think we will have to really improve ourselves and the standards, the quality. And I'm happy to say, Taj Samudra, I was there on the 31st night just to not to eat or anything. I went to the balcony to see the musical show because I didn't even go to the musical show stage. I only looked at it from the balcony and stayed to see how everything was done. And the staff came and said, after Taj opened, the highest service charge was ever paid in this December. A lot of hotels told me the same thing. Occupancies are brilliant. And I think media didn't write too much about it, but actually ask the hoteliers, don't ask me, ask how well their season was, and ask them how well the bookings are for the upcoming season. So why we want to go to Australia also is because our low season. I don't think Sri Lanka is a seasonal country. Sri Lanka is a right the year-round country, but for the monsoons we used to say Mirissa Pattema, the season is different. But now with the global warming, actually you can even use that area because the sea is not that rough. So only thing we want to see is Navy getting involved with us a lot. And I spoke with the commander. We want to keep our beaches safe without people drowning. 100 people drown in Negombo per year. So අපිට ඒ වෙලාව ගල් වැටක් දාලා reef එකක් විදියට හදලා, so we can do a lot of changes. So we have now formed a small committee with the Air Force Commander, Army Commander, Navy Commander, and the IGP and the CDS to get into tourism and how to, I mean, not militarize it, but we have the staff and the capacity of doing it and keeping our water safe and getting more people into the water, because people die to get into the waters like this, and unfortunately we don't get into the water. So we need to build that culture in, and we are looking forward to doing it in a big way. And yachting, boating, fishing, deep sea fishing, diving, what more can we do? Surfing, kite surfing, all of that. So there's loads of opportunity. And we have so much of internal water bodies, tanks. And we are even starting, thanks to an MP from Kegal district, he gave us a proposal. We're trying to start a ferry service, one from Kalni River to up to Kegal, a ferry service. I mean, things should change in Sri Lanka. I mean, from Puttalam, you can come to Port City easily. And these ferry services should start. And that's what I would like to see Sri Lanka in another couple of years. We should see the waters having so many boats, maybe ferry services. This is a country that is so blessed. Unfortunately, we are fighting over small things for power. That's it. Revenue target for 2024, Minister. Yes. Last So question. 2024, 2023, we were looking at 2.4 billion, but we came close to about 2.1. There is a technical issue of finding out how the revenue comes in. So now we are getting a global app for this or a global software for this to find out exactly how much they spend. But let's say immigration statistics we take. So I mean, even when we go abroad, sometimes we put 2,000, but we use our credit card. We book the hotel and go. So those are all revenue. So even though when you say 2.2 billion, it could be actually more than 5 billion. And whereas this software will enable us to exactly know the closest, and we are also bringing a software to exactly know where the tourists, Russians would like to go or the Chinese would like to go. They'll have the safety net. We will know exactly what they spend, and we will know exactly what they spend on. And also there is a big blueprint President has done, which even right now here, just opposite here, the President House is going to go away. It's going to be opened up for a tourist zone, and the Navy camp also might be shifted. This area will be an entertainment area, but Colombo does not have entertainment. And that is one of the reasons no foreigners are coming, no leisure foreigners, only business travelers come and Indian casino players come. Nobody else come into Colombo, but we have the hotels, but still they are full. That's the diaspora of us, business people, political people who are coming. But Colombo is a beautiful, vibrant city. We need to have more entertainment, so we're looking at from Lotus Tower to Exhibition Convention Center, those warehouses to be given out, converted into tourism activities. There's a water, Bere Lake. We are going to have a massive fountain with music and everything coming up before Vesak near Cinema and Life, together with Cinema and Life, Sri Lanka Tourism and a private sector partner.
Colombo needs to look nice for people to come into Colombo. So any tourists who come to Sri Lanka should at least stay in Colombo for 3 nights. That doesn't happen at the moment. They straight go to down south or they go to on the trails. So we need to brand Sri Lanka more. So my ambitious target for next or 2024 would be 4 billion.